right. ඉතින් අද අපි කතා කරන්න යන්නේ දැන් මම කලින් වීඩියෝ එකක් කරා නොවැම්බර් මාසේ කරන්න පුළුවන් low budget VGA card එකක් එක්ක කරන්න පුළුවන් low budget PC build එකක් වීඩියෝ එකක් කරා. ඉතින් ඒකෙදි VGA card එකක් එක්කයි කරේ. දැන් මේකෙදි මේ build එකේදී අපි VGA card එකක් graphic card එකක් නැතුව ලක්ෂයකට අඩුවෙන් මේ build එක කරලා පෙන්නනවා. ඒකට අපි තෝරගන්න process එක වෙන්නේ දැන් ඔයාලට පේන Intel Core i3 10th Gen 4 Core 8 threads කියන මෙන්න මේ process එක. ඉතින් මේක watt 65ක් ගන්න power එක. මේකේ onboard graphics තියෙනවා Intel UHD 630 එතන තියෙනවා. ඉතින් මේක ඔයාලට site එකට ඇවිල්ලා කියවලා බලන්න පුළුවන්. අද build එකක් කරන්නේ Nanotech Computer Solutions shop එකෙන්. ඉතින් මේ process එක අපිට ගොඩක් හොඳ තේරීමක් Core i3 එකක්. ඉතින් මේක දැන් 7th gen එකේ ආපු Core i7 එකටත් වඩා ස්පීඩ් එක වැඩි. මොකද gen එක වැඩි වෙන්න ස්පීඩ් එකත් වැඩි. ඊළඟට අපේ motherboard එක වෙන්නේ Intel 1200 10th gen 11th gen socket එක වැඩ කරන right. ඉතින් අපි motherboard එක විදිහට තෝරගන්නේ H410 motherboard එකක්. මම වෙනදාටත් තෝරනවා වගේ. ඉතින් මේ motherboard එකේ RAM slots දෙකක් විතරයි තියෙන්නේ. දැන් ටිකක් ගාන වැඩි 20000කට විතර motherboards කියන්නේ 20000කට වගේ ගන්නවා නම් slot දෙකයි තියෙන්නේ. 30000ක් 40000ක් වගේ motherboard එකකට ඔයාලා වැය කරනවා නම් එතකොට slot 4 තියෙන ඒවාක් තියෙනවා නැත්නම් 2 තියෙන ඒවාක් තියෙනවා. ඉතින් මේ slot 4 slot 2 කියන්නේ ඒක මම සරලව කියලා දෙන්නම්. ඉතින් slot 2යි කියන්නේ අපිට 16GB දක්වා විතරයි පුළුවන් මේකට RAMs ගහන්න. නමුත් ඔයාලා slot 4 තියෙන motherboard එකක් ගන්නවා නම් එතකොට ඔයාලට පුළුවන් processor එකේ හැටියට දැන් processor එක ඉල්ලලා තියෙන්නේ ආට ඕනනම් 64GB වෙනකන් ඉල්ලන්න පුළුවන්. මට මෙච්චර RAM එකක් පුළුවන් කියලා ඒක processor එකේ specifications වල තියෙනවා. 64GB 32GB නැත්නම් ඒ වගේ තියෙනවා. ඉතින් ඉස්සරම processors වල MB ගණන් වලින් තමයි RAM ඉල්ලුවේ. ඉතින් RAM slots 4 නම් ඔයාලට පුළුවන් එක්ක 64GB ඒ කියන්නේ 16/4ක් නැත්තම් 32/4ක් ගහලා 128 කරන්න. දැනට 128 තමයි උපරිම RAMs කියන්නේ මේ builds වලට පාවිච්චි කරන්නේ PC builds වලට. ඉතින් මේ brand එක මෙන්න මේ motherboard එක හොඳ motherboard එකක්. මොකද මේකෙදි අපිට NVMe එකකුත් ගහන්න පුළුවන් සහ තව ගොඩක් features තියෙනවා. right. ඉතින් අපි යමු දැන් අපේ RAM එක තෝරගන්න. ඉතින් RAM එක විදිහට මම ලොකු RAM එකක් තෝරන්නේ නැහැ. අපි වෙනද තෝරන මේක තෝරගන්න තමයි මම හිතුවේ. නමුත් ඊට වඩා ටිකක් ලස්සන RGB නැති 3200 Corsair එකක් තෝරගමු. මෙන්න මේක. ඉතින් මේක RGB නැති වුණාට මේක පොඩ්ඩක් ලස්සනයි. add link RAM එකට වඩා. ඉතින් ඒක තමයි මේක තෝරගන්නේ. ඒක නිසා තමයි මේ 8GB RAM එක තෝරගන්නේ. ඉතින් මේක අරග තරම්ම තමයි ස්පීඩ් එක වෙන්නේ. නමුත් මේකේ කියන්නේ පෙනුම අතින් ගත්තොත් අර RAM එකට වඩා මේක මට හිතුණා හොඳයි කියලා. ඉතින් අපි මේකට දැන් මේ build එකට 8GB එකයි පාවිච්චි කරන්නේ. ඉතින් ඊළඟට අපිට අවශ්‍ය වෙන්නේ අපේ graphic card එක. මම කිව්වා මේ build එකේදී අපි graphic card එකක් පාවිච්චි කරන්නේ නැහැ කියලා. ඉතින් ඒක නිසා අපි දැන් storage වලින් අපේ අවශ්‍ය වෙන hard drive එක නැත්නම් SSD එක තෝරගමු.
ඉතින් මෙතනදී මම පොඩි වෙනසක් කරනවා. මම හැමදාම එක්ක hard disk එකයි NVMe එකයි නැත්නම් hard disk එකක් විතරයි තෝරන්නේ. නමුත් අද මම තෝරගන්නේ SATA SSD එක. මම ඒක ඔයාලට පෙන්නන්නම්. Adlink brand එකේ SATA SSD එක තෝරගන්නේ 512GB. ඉතින් කැමති නම් 1TB උනත් ඔයාලට තෝරගන්න පුළුවන්. right. ඉතින් මේක තමයි අපි තෝරගන්නේ solid state drive එක. දැන් මේකේ තියෙන වෙනස තමයි hard drive එකකට වඩා speed එක වැඩි. නමුත් NVMe එකකට වඩා speed එක අඩුයි. ඔන්න ඔක තමයි සරලම කතන්දරේ මේ SSD solid state drive එක කියන්නේ hard drive එකකින් පොඩ්ඩක් එහාට ගිය solid state drive එකක් ගැන කතා කරද්දී, ඒ කියන්නේ SSD එකක් ගැන කතා කරද්දී දැන් අරව NVMe SSD මේක normal SSD එකක්. ඒකයි මේකේ තියෙන වෙනස. අනික මේක පොඩ්ඩක් අරකට වඩා ලොකුයි NVMe එකට වඩා. හැබැයි hard drive එකට වඩා මේක පොඩි. ඒක තමයි වෙනස් මේකේ. ඒ වගේම මම අර කලින් කිව්වා වගේ NVMe එකට වඩා ස්පීඩ් එක අඩුයි. හැබැයි hard drive එකට වඩා ස්පීඩ් එක වැඩි. ඉතින් ඊළඟට අපි power supply එක තෝරගමු. මෙතනදී මම ලොකු power supply එකක් තෝරන්නේ. මොකද අපේ processor එකට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ power supply එක නිසා. මේක watt 450ක් තියෙනවා. ඉතින් අන්තිමට දැන් build එකේ අන්තිමට අපි තෝරගන්න අවශ්‍ය වෙන්නේ අපේ casing එක. ඉතින් ගාන අඩුවටම ගන්නවා නම් casing එක වෙන්නේ මෙන්න මේක. හැබැයි මේ casing එකේ ගාන අඩු වුණා ඔයාලට හොඳ build quality එකක් තියෙන casing එකක් තමයි මේක. මොකද දැන් මේකේ front panel tempered glass over නැති වුණාට මෙතන grill එකක් යට තියෙනවා. ඉතින් ඔයාලට යටින් RGB fan එකක් high කරුවොත් ඒක මෙතන පේනවා. එකෙන් RGB එන එක මෙතන පේනවා. ඒ වගේම දැන් මෙතනත් fans high කරුවොත් ඒකත් මෙතනින් පේනවා කියලා තමයි මේ පින්තූරෙන් ඔයාලට පෙන්නලා තියෙන්නේ. ඉතින් මෙතන ports අවශ්‍යව තියෙනවා. motherboard එකේ ports ටික එහා පැත්තට set වෙන්නේ. ඉතින් මේක අපි build එකට තෝරගන්න හොඳ quality එකක් තියෙන casing එකක්. right. ඉතින් 98 ඔය build එක අද කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මේ build එක කරන දවස වෙන්නේ 2021යි 12 වෙනි මාසේ 6 වෙනිදා. ඒ කියන්නේ දෙසැම්බර් මාසේ 6 වෙනිදා. දැන් මේ දවසේදී මේ ගාන තිබ්බට ඉස්සරහට දැන් වා මේ කරන වීඩියෝ එක බලනවා. ඒ කියන්නේ ලබන අවුරුදු 2022 වා මේ වීඩියෝ එක බැලුවොත් එතකොට මේවල ගණන් වැඩි වෙලා තියෙන්න පුළුවන්. නමුත් දැන් තියෙන ප්‍රයිස් එකට තමයි මම build එක කරලා පෙන්නන්නේ. ඉතින් monitors keyboard ගැන කතා කරුවොත් මම මේකට ඒව ඇඩ් කරන්නේ නැහැ. නමුත් ඔයාලට මම පෙන්නනවා. low budget monitor එක වෙන්නේ Dell brand එකේ මෙන්න මේක. මේ monitor එක තමයි ඔයාලට low budget monitor එකක් මේ shop එකකින් ගන්නවා නම් මේක තමයි ගන්න තියෙන්නේ. ඉතින් මේක හොඳ monitor එකක්. මොකද Dell කියන්නේ ඇමරිකාවේ brand එකක්. නමුත් වර්තමානයේදී චීනයේ සමාගමෙන් කොටසක් භාණ්ඩ නිෂ්පාදනය වෙනවා. ඊළඟට අපි keyboard mouse ගැන කතා කරුවොත් keyboard mouse ගැන කියද්දී අපිට combo එකක්, ඒ කියන්නේ mouse එකයි keyboard එකයි දෙකම එකට මිලදී ගන්න උනත් පුළුවන්. ඉතින් මම මෙතනදී මේ වගේ එකක් තෝරන්නේ. ඉතින් ගාන අඩුම combo pack එක වෙන්නේ මේක. ඉතින් මෙතනදී ටිකක් heavy mechanical keyboard එකක් සමග mouse එකක් ලැබෙනවා. මේක හොඳ තේරීමක් ඔයාලගේ build එකකට. හරි. ඉතින් අද මම build එකට මේවා තෝරන්නේ නැහැ. ඉතින් එතකොට තමයි මම මේ build එක විතරක් කරලා පෙන්නන නිසා තමයි මේ ගානට build එක පෙන්වන්න පුළුවන්. නැත්තම් අර දෙකත් add කරුවොත් ලක්ෂය පයින්නවා. ඒක නිසා අපි 90000ට build එක කරන්නේ මේ ගානට. ඒක හින්දා මම build එක විතරක් ඒකයි වීඩියෝස් වල කරලා පෙන්නන්නේ. right. ඉතින් අද build එක ඔය විදිහට වෙන්නේ.
මෙයාගේ තවත් ඉන්ට්‍රස්ටිං බිල්ඩ් වීඩියෝ එකකින් හම්බෙන්න ඉස්සරහට channel එක rename කරන්නත් හිතන් ඉන්නවා. මොකද මේක දැන් PC builds කරන channel එකක් වෙලා තියෙනවා. ඒ කියන්නේ main focus එක වෙලා තියෙන එක. ඉතින් logo එකකුත් අලුතෙන් දාන්න හිතන් ඉන්නවා. බලමු ඒවා ඉස්සරහට කරන්න. ඉතින් මේ දවස්වල කරන්ට් යන ප්‍රශ්න වගේ ඒවා තියෙනවා. right. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එක ඉවර කරමු. subscribe කරන්න නැත්නම් දැම්මම පල්ලේ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell එකක් ඒකේ all කියන එක click කරලා subscribe කරලා තියාගන්න. ඊළඟට තවත් interesting වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.